Charika Saran YouTube channel එකේ ගෙන තවත් unboxing video එකක් එක තමයි ඔබ මේ සම්බන්ධ වෙන්නේ. අද අපි unbox කරන්න යන්නේ Mavic Air 2 Fly More combo kit එක. අතරම DJI company එක මේ drone එක හඳුන්වලා දුන්නේ 2020 අප්‍රේල් මාසයේ. මේ වෙද්දි මාස 6ක් විතර ගත වෙලා. ඉතින් ඕන් කියනවා මේ box එක ඇතුලේ තියෙනවා කියලා ගොඩක් දේවල්. travel bag එකක් තියෙනවලු. ඒ වගේම drone එක, remote control එක, cables, batteries 3ක්, power adapter එක, AC power cable, ඒ වගේම propellers. තටු කැඩුනොත් තටු තියෙනවා. propeller sets 6ක් තියෙනවලු. ඒ වගේම charging hub එක, power bank adapter, ND filters set එකක්, ඒ වගේම USB cables, control sticks අමතර දෙකක් තියෙනවලු. ඒ වගේම user manual එක. මේ වගේ ගොඩක් ಜಾති මෙන්න මේ box එක ඇතුලේ තියෙනවා කියලා තමයි DJI company එක කියන්නේ. ඉතින් අපි බලමු ඇත්තටම මේ කියපු දේවල් ඔක්කොම මේක ඇතුලේ තියෙනවද කියලා. right. ඉතින් box එක ඇරියාම ඉස්සලාම තියෙන්නේ bag එක. පොඩි box එකක් තියෙනවා. මෙන්න මේ box එක ඇතුලේ අපි බලමු මොනවද තියෙන්නේ කියලා. මේක ඇතුලේ තමයි අර තටු ටික තියෙන්නේ. ඒ වගේම user manual එක. අතරම ලස්සන බෑග් එකක්. ඕන දැනකට අරන් යන්න පුළුවන්. බෑග් එකෙන් අපි ඉස්සෙල්ලාම drone එක එළියට ගමු. wow. මෙන්න මේ විදිහට තියෙන drone එක. මේක ඇතුලේ තවත් තියෙන box එකක්. එක බැටරි එකක් මේකට fix වෙලා ඉන්නේ. batteries දෙකයි, power cables, මේ තමයි charging hub එක. මේ තමයි ඊළඟට අපි ගත්තේ control එක. අර ND filter set එක තියෙන්නේ මෙන්න මේ බෑග් එකේ ඇතුලේ මේ උඩ කොටසේ. ඒ වගේ මේ අපිට ෆෝන් එක කන්ට්‍රෝල් එකට කනෙක්ට් කරන cables, ඔබගේ ෆෝන් එක iPhone එකක් නම් iPhone වර්ගයේ, එහෙම නැත්නම් Android ෆෝන් එකක් නම් Android ෆෝන් එකට දාලා මේ cables connectors තියෙනවා. filter set එක, extra controller sticks දෙක. ඉතින් මේ දෙකත් නැති කරගන්න එපා. දැන් අපි යන්නේ පොඩ ඩබල් චෙක් කරලා බලමු මේ box එක ඇතුලේ මේ කියන ඔක්කොම දේවල් ඇත්තටම තිබුණාද කියලා. ඉතින් traveling bag එක okay, drone එක, ඒ වගේම control එක, RC cables okay, batteries 3ක් තියෙනවා, 1 2යි, drone එක 1යි 3යි, power adapter එක, AC power cables, ඒ වගේම propellers, extra තටු එකත් okay, charging hub එක, power bank adapter එක, ND filter set එක, USB cables, control sticks අමතර දෙකක් සහ user manual එක. ඉතින් අපි ඊළඟට බලාපොරොත්තු වෙන්නේ මේක සෙට් කරගන්න බෑ. අපි බලමු මේ setup එක කොහොමද හදාගන්නේ කියලා.